හෙලෝ ගයිස්, ඉතින් ටිකක් එකේ WhatsApp එකේ තවසල් ඩොලර් 5ක් 10ක් වගේ ප්‍රමාණයක් සල්ලි වලට හොයන්න වීඩියෝ ඉවර වෙනකම්ම බලන්න ලොකුම ලොකු ඔෆර් එකක් තියෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන පොඩි පොඩි දේ අපේ channel එක subscribe කරන්න, ඒ වගේම අපේ WhatsApp channel එක follow කරන්න, එතකොට අපේ Facebook page එක කැමති නම් follow කරන්න, මොකද මම ඔය ඔච්චර අප්ඩේට් කරන්නේ නෑ. ඕකේ. ඉතින් මම කෙටියෙන්ම ගත්තොත් ඉතින් ChatGPT පොඩ්ඩක් යූස් කරගන්න පුළුවන් thumbnail එකේ නැත්තම් වගේම ඒ විතරක්ද ඔයාට මේක හරහා ඔයා වැඩ කරන කාලය අනුව ඔයාගේ මුදල ඔයාට හම් වෙනවා. ඒ කියන්නේ ඔයා කෑෂ් යූස් කරොත් ඊට අදාළ වගේ එහෙම එකක් තියෙනවා. ඒ කියන්නේ ලිමිට් කරලා නෑ. කැමති නම් ඔයාට විනාඩි 5ක් වුණත් ඒකේ යූස් කරන්න පුළුවන්. ඒ වගේම කිසිම සම්භාව්‍යයක් නෑ. මේක ලංකාවට ෆුල් සපෝට්. ඉතින් කිසිම බය වෙන්න දෙයක් නෑ. ඒ වගේම ඔයාට පොඩි හරි සැකයක් තියෙනවා නම් මේ වෙබ්සයිට් එක ගැන අනිවාර්යයෙන්ම ChatGPT Gemini වගේ දෙයකින් අහන්න. මොකද මං වගේ කෙනෙක් කියනවට වඩා ඒගොල්ලෝ කියන දේ ඔයගොල්ලෝ ඉහතත් උඩින් විශ්වාස කරන හින්දා. ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි වීඩියෝ එක දිහා වීඩියෝ එක යන කලින් අනිවාර්යයෙන්ම කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි අපි channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි channel එකේ වටින වීඩියෝස් තවත් හින්දා අනිවාර්යයෙන් බෙල් අයිකන් එක දාලා තියාගන්න. අනිවාර්යයෙන් වීඩියෝ ලයික් එකක් දාලා තියාගන්න. මොකද වීඩියෝ ලයික් එකක් දැම්මොත් තමයි මේ වීඩියෝ එක තවත් කට්ටියට, ඒ කියන්නේ තවත් කට්ටියට මුදල් උපයන්න මේ වීඩියෝ එක රෙකමන්ඩ් වෙන්නේ. ඉතින් ඒක හින්දා ඒ දේවල් ටික අනිවාර්යයෙන්ම කරන්න. ඒ වගේම මේක වගේ යාළුවන්ට ෂෙයා කරන්න. වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ මෙන්න මේ විදිහට. එතකොට, ඩිසයින් එක වෙබ්සයිට් එක අපිට තියෙනවා පල්ලෙහාට ගියාට පස්සේ, earning rewards කියලා මෙතන iTunes, PayPal, Bitcoin, Amazon වගේ, අපිට withdrawal ගන්න පුළුවන් මෙතන තියෙනවා. ඕකේ. ඊට පස්සේ අපි මෙතනින් තවත්, එහාට ගියොත්, මම මේ වෙනකොට සයින් ඉන් වෙලා තියෙන හින්දා, මේකේ සයින් ඉන් සෙටප් එක ඉතින් අමාරු නෑ කියන්න මං ඒකට වෙනම වීඩියෝ එකක් ගන්න. ඒ කියන්නේ වෙනමම Gmail එකේ කන්ෆර්මේෂන් ඒ වගේ දේවල් කරන්න ඕනේ නෑ. ඒ හින්දා මං ඒක කරන්නේ නෑ. එතකොට මොකද සර්විස් තියෙනවා, ඔෆර් වර්ල්ඩ් තියෙනවා, ඔෆර්ස් තියෙනවා, වීඩියෝස් තියෙනවා, රෙෆරල් තියෙනවා, ප්‍රොමෝෂන් තියෙනවා. ඉතින්, මේ තමයි ඔයාලට මෙතන කියන්න පුළුවන් දේවල් ටික. ඒ වගේම කිව්වොත්, වීඩියෝස් පැත්තේ ගත්තොත් වීඩියෝස් ඔයගොල්ලන්ට, ලංකාවට අවైలබල් නැහැ. ඒ කියන්නේ අපේ රටේ නම් try කරලා කියලා ඔයාලට ඒ කන්ට්‍රි එක අනුව අවైలබල් වෙන්න පුළුවන්. ඔය සර්විස් වලට ගියාට පස්සේ මම මුලින් කිව්වා වගේ ChatGPT use කරගන්න පුළුවන් මේ සර්විස් වලට. සර්විස් කිව්වේ ඔයා මෙන්න මේ ටාස්ක් එක පටන් ගත්තොත් ඔයාට, වගේම ප්‍රශ්න අහනවා, ඔයකුත් ප්‍රශ්න, බරම ලේසි ප්‍රශ්න. ඉතින් ඒ ප්‍රශ්න හරහා තමයි ඔයාට කොයින්ස් හම්බෙන්නේ. ඉතින් මේ කොයින්ස් ගැන ගත්තොත් කොයින්ස් ගැන මම වීඩියෝ එකේ මැදදී කතා කරන්නම් වෙනමම. මොකද කොයින්ස් ගැන අපි පොඩ්ඩක් වෙනම කතා කරන්න ඕන. ඊට පස්සේ ගත්තොත්, විඩ්‍රෝවල් පැත්තට ගියොත් විඩ්‍රෝවල් කලින් කතා කරා වගේම පොඩි ප්‍රමාණයක් තමයි. ඒ කියන්නේ අපිට හැම එකටම ගන්න බෑ. Binance, Amazon, Steam, game card, ඒ කියන්නේ Steam gift card වගේ ඔයාලට ඒ විදිහටත් මුලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හොයන සල්ලි තමයි ඔයාලට හම්බෙන්නේ මේ විදිහට. ඒ කියන්නේ වශයෙන්ම ගත්තොත් ඔෆර්ස් සහ ඔෆර් වෝල් ගත්තොත් ඔයාට එච්චර ලොකුවට අර්න් කරන්න බෑ, බට් ඔයාට පර්සනලි ට්‍රයි කරන්න පුළුවන්. අර වශයෙන් කිව්වොත් මං ඒ ගැන පර්සනලි, මම මේ වීඩියෝ එකේ කිසිම, දෙයක්, රිවිව් කරන්නේ නෑ. මොකද ඒකේ තියෙන මේ එක එක ඇප්ස් ඩවුන්ලෝඩ් කරන්න, එතකොට එක එක නොයෙකුත් දේවල් තියෙනවා. ඉතින් ඒක හරහා මට කිසිම ගැරන්ටි එකක් දෙන්න බෑ. මේක හරහා ඔයාගේ ෆෝන් එකට මොකක් හරි වෙයිද කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ වගේ ඇප්ස් හරහා අපි දෙයක් ඩවුන්ලෝඩ් කරද්දි ගොඩක් ඇප් මේ පරිස්සම් වෙන්න ඕනේ. කෙලින්ම ගත්තොත් පරිස්සම් වෙන්න ඕනේ. ඉතින් ඒක හින්දා මං ඒ ගැන කිසිම රිවිව් එකක් මේ වීඩියෝ එකෙන් කරන්නේ නෑ. මොකද ඒ ඕගොල්ලන්ගේම හොඳට. ඉතින් සර්විස් ගත්තොත් කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාට ChatGPT use කරගෙන මේක හරහා කරන්න පුළුවන්. ඒ වගේම තවත් පැත්තක් තමයි මම මේ කතා කරන්නේ ගොඩක්ම අර්න් කරන්න පුළුවන් පැත්ත. ඉතින් මේකත් කිසිම බය වෙන්න දෙයක් නෑ ඔයගොල්ලන්ට. ඉතින් ඒ තමයි රෙෆරල් පැත්ත. ඉතින් රෙෆරල් පැත්තට ගියොත් ගයිස් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට, ඉන්ටර්ෆේස් එකක් කලින්ම බලා ගන්න. ඉතින් මේකේ කියන විදිහට ඔයාට කවුරු හරි කෙනෙක් වගේ ලින්ක් එකකින් රෙජිස්ටර් වුණොත් එයා අර්න් කරන ගාන ලා ඒ එයා ඒ කිව්වේ එයා අර්න් කරන ගානෙන් ලයිෆ් ටයිම් 20% ඔයාට හම්බ වෙනවා. ඉතින් මම දකින පොඩි පාර්ට් එකක් මේකේ. ඉතින් ඒ විතරක්ද?. මේක හරහා ඔයගොල්ලන්ට ඔයාගේ පර්සනල් බ්‍රෑන්ඩ් එකක් තියෙනවා නම් ඒක ප්‍රොමෝට් කරගෙන ඉන්නේ හැකියාවක් තියෙනවා. ඒ කිව්වේ මේක හරහා අපිට ඇඩ්ස් ලබා දෙනවා මේ කොයින්ස් ප්‍රමාණයට. ඉතින් ඒක ගැන ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක රිෆර් කරලා පොඩ්ඩක් මේ රෙෆරල් පැත්තට ගිහිල්ලා මෙන්න මේ උඩින් පොඩ්ඩක් මම පෙන්නනවා ඔයගොල්ලන්ට. මෙන්න මේකන මෙන්න මේ ලෝඩින් පේජස් වලට සහ එහා පැත්තේ තියෙනවා බැනර්ස්. ඉතින් ඔන්න ඔය ලෝඩින්ස් කිය ඒ ස්ටෙම් ඒ විදිහට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් ගන්න. ඉතින් මම කියන්න යන්නේ දැන් ඔයගොල්ලන්ට වටින දෙයක්. ඉතින් සමහර විට ඔයාට මං කලින් මුලදීම කිව්වා වගේ ලොකු ඔෆර් එකක් දෙනවා කිව්වනේ. ඉතින් අන්න ඒ ඔෆර් එක තමයි මෙන්න මේ රෙෆරල් මෙතඩ් එක. ඉතින් මේක කරන්න නම් අනිවාර්යයෙන්ම ඔයාට ඔඩියන්ස් එකක් ඉන්න ඕනේ, යම් කිසි එක්කෝ යම් කිසි හොස්ට් එකක් තියෙන්න ඕනේ වෙබ්සයිට් එකක. ඉතින් ඉන්න ඒ මුකුත්ම නැති ඔයාට තමයි මෙන්න මේ මෙතඩ් එක. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ රෙෆරල් ලින්ක් එක ඕන තරම් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවත් ඇති, Facebook එකේ ගෲප්ස්. ඉතින් Facebook groups වල සාමාන්‍යයෙන් 55,000ක් එතකොට මිලියනයක් වගේ ෆලෝස්ලා ඉන්න හොඳ ගෲප් එකකට ජොයින් වෙන්න රේටඩ් තියෙන. ඉතින් ඒ වගේ ගෲප් එකකට ජොයින් වෙලා ඔයාගේ පෝස්ට් එක දාන්න මෙන්න මේ ලින්ක් එක අනිවාර්යයෙන්ම දාන්න. එතකොට ඔයාට කවදා හරි දවසක මේකෙන් එනවා. කවදා හරි දවසක නෙමෙයි අනිවාර්යයෙන්ම එනවා. ඔයාට ඒක ප්‍රැක්ටිකලි සහ එක්ස්පීරියන්ස් ඇතුව කියන්නේ මම. ඉතින් ඒක හරහා ඔයගොල්ලන්ට මුදල් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ඔක්කොම මගේ පර්සනල් එක්ස්පීරියන්ස්. එහෙම නැතුව එක එක කෙනාට වෙනස් වෙනවා එක්ස්පීරියන්ස් එක. ඉතින් ඒක අනිවාර්යයෙන්ම කියන්න ඕන. මොකද මම කිව්වට මෙතන ඩොලර් 10 5ක් හොයන්න පුළුවන් කියලා සමහර කෙනෙක් මීටත් වැඩිය සහ මීටත් අඩුවෙන් හොයනවා වෙන්න පුළුවන් දවසකට සහ මාසෙකට. ඉතින් ඒක හින්දා මට මුකුත් කියන්න බෑ. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාලා ජොයින් වුණා නම් thank you. ඒ වගේ මෙච්චර වෙලා බැලුවටත් thank you කියලා අදට කියන්න. Yeah.